ඉතින් සුබ දවසක් හැමෝටම ඔන්න කලින් කරපු වීඩියෝ එකක් නමුත් ආයෙ මට කරන්න උනා මොකද කලින් මට ස්ක්‍රීන් එකට දාන්න අමතක වෙලා ඒ තමයි ඔයගලන්ට chatbot එකක් කිව්වම වර්ධිත තේරුම් ගන්න එපා මම මේක කරන්නේ කිසිම දෙයක් ඒ කියන්නේ කලින් OpenAI API එක වැඩ කළ නැති ඒ වගේම Python පාවිච්චි කරලා ඉන්ටර්ෆේස් එක එක සාමාන්‍යයෙන් AI බේස් කරගෙන app එකක් හදන්න නැති කෙනෙක්ට පොඩි උදව්වක් ඒක පැත්තකින් යාට හොඳ motivation එකක් දෙන්න යාර මේක කරන්න පුළුවන් කියන එක. හරි. ඉතින් එහෙම නැතුව එක්ස්පර්ට්ස්ලා වැඩි ට්‍රික් වෙන්න එපා. හරිද? මේක මේ ලොකු සෙල්ලමක් නෙමෙයි. කොහොම වුණත් මම ඔන ස්ක්‍රීන් එකට යනවා. අපි මේකට පාවිච්චි කරනවා light LLM කියන එක. ඉතින් light LLM කියලා කියන්නේ සාමාන්‍යයෙන් ඔයාලට යූස් කරන්න පුළුවන් මේ වැඩේට යූස් කරන්න පුළුවන් සුපිරිම කතාවක්. ඉතින් light LLM නැතුවත් මේ වැඩේ කරන්න පුළුවන් කියන එක ඔළුවේ තියාගන්න. ඔයාලට OpenAI සම්පූර්ණ මේගොල්ලංගම දීලා තියෙනවා. මොකද්ද? ලයිබ්‍රේ එකක් ඒ ලයිබ්‍රේ එක පාවිච්චි කරලා ගන්නත් පුළුවන්. හැබැයි මේ ලයිට් LLM එක යූස් කරන එකේ වාසි ගොඩක් තියෙනවා. මමත් මේකට ඇත්තටම අලුත් මම ඒකයි මේකේ වීඩියෝ එකක් කරන්න හිතුවේ. මොකද මම අනිත් ඒවාත් එක්ක හගින් ෆේස් එක මේ ඔක්කොමත් එක්ක සෙල්ලම් කරලා තියෙනවා. සහ ECL LLM කියලා තියෙන ඒවත් එක්ක සෙල්ලම් කරලා තියෙනවා. හැබැයි ලයිට් LLM කියන්නේ මොකද්ද කියලා මම ලොකුවටම අදහසක් තිබ්බේ නැහැ. මම නිකන් එහෙම යද්දි දැක්ක දෙයක්. හැබැයි මට හිතුණා මේක ඕගොල්ලන්ටත් කියලා දෙදී මමත් ඉගෙන ගන්න. හරි අපි බලමු. කොමල් මම මෙන්න මේකේ light LLM කියන සයිට් එකට ගියා නිකන් ඔයා Google එකට ගිහිල්ලා light LLM කියලා search කරන ළමයි හරි search කරලා පස්සේ මෙන්න මේ විදිහට පළවෙනි link එක control එක ඔබාගෙන ඒකට click කරන්න ඊට පස්සේ GitHub link එකක් තියෙනවා ඒකත් control එක ඔබාගෙන click කරන්න ඊළඟට අපිට අනිවාර්යෙන් ඕන දේ තමයි ළමයි අපි හදාගන්න ඕනේ මොකද්ද python folder එකක් හදාගන්න folder ගන්න මේ python file එකක් හදාගන්න ඕනේ මෙන්න මේ desktop එකේ main.py විදියට. ඉතින් මම කලින් videos වල කිව්වා please මම ආයෙ කියන්න යන්නේ නැහැ. කලින් video එකක් අනිවාර්යෙන් බලලා මේක බලන්න එන්න. කොහොම හරි Python GUI කියලා කතාවක් ගැන මම කිව්වා. ඒක පට්ට ඒ video එක අනිවාර්යෙන් බැලිය යුතුමයි. Python ගැන හොඳ අදහසක් ගන්න පුළුවන් යවි. ගොඩක් interesting topic එකක් ඒක තිබ්බේ. ඒකින්ද බලලා එන්න. කොහොම හරි මෙන්න මේ main.py file එක මම right click කරලා edit with IDLE කියලා මෙතන තියෙනවා නම් ඒකෙන් open කරගන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාලට වෙනවා ළමයි. මුලින්ම windows එකේ search කරන්න IDLE කියලා. හරිද ඊට පස්සේ මෙතන IDLE 3.12 කියලා තියෙනවා අන්න ඒක ඕපන් කරගන්න එතකොට IDLE shell එක තමයි ඕපන් වෙන්නේ ඒකේ ෆයිල් ගිහිල්ලා ඕපන් ගිහිල්ලා ඔයාලට පුළුවන් මෙන්න මෙතන ඩෙස්ක්ටොප් එකේ තියෙන main.py කියන ෆයිල් එක මේ විදියට දෙපාරක් ක්ලික් කරලා හරි කොහොම හරි කමන්න ඕපන් කරගන්න ඕපන් කරගත්තා පස්සේ IDLE shell එක ඕන්න ඒක ක්ලෝස් කරලා දාන්න ළමයි හරි දැන් මෙන්න මෙතන ඉතින් පිස්සෙක් වගේ කෝඩ් එකක් ටයිප් කරන්න තමයි තියෙන්නේ අපි බලමු කොහොමද ඒ පිස්සෙක් වගේ අපේ කෝඩ් එක ටයිප් කරගන්නේ කියලා හරි ඊට කලින් පිස්සෙක් වගේ කරන්න කලින් මෙන්න මෙතන Windows කීක ඔබලා CMD කියලා ගහලා command prompt එක open කරගන්න. open කරගත්තට පස්සේ pip install pip space එකක් install light llm කියලා ගහලා enter එක ඔබන්න. මොකද මේ light llm කියලා කියන්නේ library එකක්. ඒක අපි install කරගන්න ඕනේ. මතක තියාගන්න internet අවශ්‍යයි. ඔයාලට internet නැතුව මේ දේවල් කරන්න බෑ. හරි. ඒකත් අවශ්‍ය වෙන්නේ library එක download කරගැනීම උදෙසා පමණයි. installation එක වුණාට පස්සේ වැඩේ done and dusted. දැන් ඔයාලට ගැටලුවක් නැතුව මෙන්න මෙතන type කරන්න පුළුවන්. මම මේ type කරන විදියට. මුලින්ම import කරගන්න ඕනේ අපි light llm එක මම light llm එක import කරගන්න නැතුව හරිද import කරනවා completion කියන එක ඒකේ තියෙන හරි ඊට පස්සේ මම මේ කියන දේ වලින් අදහසක් ගන්න ඕකේ මොකද මේ cloud එක කටපාඩම් කරගන්නවත් මොකුත් නෙමෙයි මේවා ChatGPT කියලා ලියා ගන්න පුළුවන් එකම දේ light llm එක අලුත් හින්දා ChatGPT light llm එක ගැන දන්නේ නැතුව ඇති හරි ඉතින් එතකොට අපිට වෙනවා මෙන්න මේ documentation use කරලා හරිද යම් කිසි game එකක් ගහගන්න ඕනට පේනවා ඉතින් මේ from light llm import completion කියලා තියෙනවා හරි ඉතින් මේ code එක මේ විදිහම තමයි හැබැයි චුට්ටක් යහට මෙහාට වෙලා වෙනස් වෙලා ඉතින් වදින්න පුළුවන් සමහරවිට මේකම වදින්නත් පුළුවන් මම හිතන්නේ ගොඩක් කරලා මේකම වදී හැබැයි එකම දේ යා චුට්ටක් පොඩි ඩිෆරන්ස් එකක් තියෙවි හරි කමන්නේ අපි මෙහෙම කරපුවොත් ඕගොල්ලන්ට ලේසි වෙන්න කියලා මම මෙන්න මේකම අරගෙන මෙතෙන්ට දාන්නම් මොකද නැත්තම් තව වෙලා යනවා දැන් මට ටයිප් කරනවා නම් මෙන්න මේ මම ටයිප් කරපු කෝඩ් එක තියෙනවා මේක තමයි මගේ කෝඩ් එක හරි එතකොට මේ කෝඩ් එක නැතුව මම ඕගොල්ලන්ට ලේසි වෙන්න මොකද මගේ ටයිප් කරපු එක ටයිප් කරන අපරාධනේ ඒකෙන් හින්දා මෙන්න මේක අරගෙන මම මෙතෙන්ට ඔයාලට දාන්නම් දාලා මේකේ මෙන්න මේ කෝහිය API key කියන එක මම අයින් කරන්නම් ඒක ඕනේ නැහැ මට දැනට මොකද මම embeddings use කරන්න හදන්නේ නැහැ ඒකෙන්ද මම මෙන්න මේ කෝහිය එකයි කෝහිය call එකයි මෙහෙමම අයින් කරනවා හරි කෝහිය කියන්නේ මොකද්ද කියන එකත් ඇත්තටම මම ඉගෙන ගන්න ඕන part එකක් කෝහිය කියලා කියන්නේ මේක මේ මං හිතන්නේ මේ මොනවාද embeddings වලට තියෙන ඒ කියන්නේ embeddings convert කරන්න හරි මොකක් හරි rag එකට rag කියලා කියන්නේ මතක නැහැ sorry rag meaning rag කියන්නේ මේ ඔයගොල්ලෝ කන rag එක නෙමෙයි rag in AI meaning
රැග් රිට්‍රීවල් ඔග්මන්ටඩ් ජෙනරේෂන් කියලා කියන්නේ රැග් ඉස් ද නැචරල් ලැන්ග්වේජ් ප්‍රොසෙසින් ටෙක්නික් එකක්. හරි. එතකොට මෙන්න මේ කෝහිය එක තියෙන්නේ කන්වර්සේෂනල් පුරාණයක් ඇදලා ડોකියුමන්ට් එකක් අප්ලෝඩ් කරලා පස්සේ අර ඔයා ටයිප් කරපු කලින් හිතන්නකෝ ඔයා දුන්න දේවල් ටික අපි කියනවා මේකට වෙක්ටර්ස් කියලාත් කියනවා. කොහොම හරි අන්නේ දුන්න දේවල් ටික මතක තියාගන්න ඊට පස්සේ මේ කන්වර්සේෂන් එක දිගට කන්ටිනියු කරන් යන දැන් ChatGPT එකේ තියෙන්නේ අන්නේ ChatGPT එකේ තියෙනවා වගේ දෙයක් කන්ටිනියු කරන් යන්න. උදාහරණයක් chat bot එකක් හදද්දී ඒ කතන්දරේ වෙන්න ඕනේ, සර්ච් එකක් මේ වගේ සර්ච් එකක් කරද්දී එන්න ඕනේ. හරි. ඉතින් ඔන්න වගේ දේවල් වලට මෙන්න මේ වගේ එක එක දේවල් තියෙනවා. ඉතින් මම මේවා කියා දෙන්නේ, හරිද? ප්ලීස් හොයන්න. මමත් මේ ටික හොයන ගමන් තියෙන්නේ. අපි හැමෝම ඉගෙන ගමු, එකට ඉගෙන ගමු. එච්චරයි කියන් තියෙන්නේ. කොහොම හරි මෙන්න මේක මම කොපි කරලා මෙතන දැම්මට පස්සේ මේක මේ OpenAI API key එක කො ඒක ගන්න ළමයි යන්න ඕනේ. අපි platform.openai platform.openai.com කියන එකට යන්න ඕනේ. URL bar එකේ ওই විදිහටම type කරන්න platform.openai.com කියලා. එහෙම type කරලා පස්සේ ඔයාලට මේ විදිහේ තැනක් කියවි. ඔයාලා log වෙන්න ඕනේ ළමයි. log වෙන්න නැතුව බෑ. ඉතින් sorry මම log වෙන තැන වෙනකන් කියා දෙන්න යන්නේ නැහැ. දැන් ගොඩක් කට්ටිය ChatGPT accounts තියෙනවා. ඕගොල්ලන්ට Google එකෙන් log වෙන්න දන්නවා. හරි. ඕගොල්ලන්ට ChatGPT account එකේ username password පාවිච්චි කළම මෙතෙන් log වෙන්න පුළුවන්. මෙන්න මේකේ usage කියන එකට ගියාට පස්සේ ඔයා දැන්ට ඔයාගේ තියෙන ඔයාට අලුත් account එකක් නම් ඔයාලට මම හිතන්නේ credit එකක් හම්බෙලා තියෙනවා $20. ඒක සමහරවිට ගන්න ඔයාලට $5 වගේ දාන්න වෙවි. නැත්නම් free හම්බෙනවද කියලා මට මතක නැහැ. මම හිතන්නේ යම් කිසි ප්‍රමාණයක් free හම්බෙනවා. දන්න කෙනෙක් comment එකක් දාන් යන්න. හරි. කොහොම හරි මෙන්න මේ API key කියන එකට ගියාට පස්සේ මේකේ ඔයාලට පුළුවන් මම කලින් හදපු එක delete කරන්නම්. හරි. ඔයාලට පුළුවන් create a new secret API ගිහිල්ලා, හරිද? ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මේ විදියට YouTube video හරි මොකක් හරි type කරලා නැත්නම් KDJ video කියලා type කරලා all දීලා create secret key කියන එක මෙන්න මේ විදියට enter කරන්න. එතකොට ඔයාලට key එකක් හම්බෙවි. මේ key එක ගන්න යන්න එපා. මොකද වැඩක් වෙන්නේ නැහැ. මම මේ key එක අයින් කරනවා මෙහෙමම. එකම දේ ඔය key එක අරගෙන ඊට පස්සේ ඔයා IDL එකට ගිහිල්ලා IDL එකේ මෙන්න මේ your open AI key කියන එක. ඒ කියන්නේ මේ අර අන් දෙකක් තියෙන එන්නේ ඒ අතනට මෙතෙන්ට paste කරන්න. කරලා මේක අහලා තියෙන hello how are you එහෙමම දීලා control s ඔබන්න. ඔබලා F5 කියන key එක press කරන්න. ප්‍රෙස් කරලා පස්සේ ළමයි ඔයාට ඔතන output එකක් පෙන්වන්නේ නැහැ. මොකද හේතුව ඒකට කතන්දරේ තමයි මෙන්න මේකේ output එක පෙන්වන්න ඕනේ. sorry කලින් මං කරද්දි මම වීඩියෝ එක කරා මීට කලින්. හරිද? ඒක කරලා තමයි මේ ආයෙත් දෙපෙණි දෙවෙනි පාර කරන්න ඕගොල්ලෝ පව් වින්දා. මොකද මම පොරොන්දු වෙන දේ ගෙනියන්නත් එපා. කොහොම හරි මෙන්න මේකේ response එක print කරලා තියෙනවා. ඒ කියන්නේ තව පොඩ්ඩ වෙලාවක් යද්දී ඔයාලට මෙතන output එකක් පෙන්වාවි. බලන් ඉන්න. ඒ වගේම තමයි ඔයාලට මේක done කරලා refresh කරලා පස්සේ මේ never කියන එක date එකක් එක්ක වැඩලා තියෙනවා නම් ඒ කියන්නේ අපි මේ ලිව්ව program එකෙන් ඒ අදාළ API key එක access කරලා තියෙනවා. දැක්කද? Hello I'm just a computer program so I don't have feelings but I'm here to help you blah blah blah. ඉතින් ඔයාලා නිකන් බොරුවක් කරා වගේ කියලා හිතනවා නම් හරිද? මෙන්න මේ code එක මම කලින් ලියාගත්ත code එකක්. කොහොම හරි ඒක ChatGPT use කරලා මම එක කියන්නම් කොහොමද use කරන්න කියලා. කොහොම හරි මෙන්න මෙතන ඔයාලට පුළුවන් hello how are you වෙනුවට who is the father of the computer කියන ඔයාලට තියෙන මෙතන ඕනම ප්‍රශ්නයක් ගහන්න. හරිද? හැබැයි මතක තියාගන්න මේ කන්ටෙන්ට් ඒරියා එකේ කන්ටෙන්ට් ඩබල් ඩොට් එකෙන් පස්සේ කොලන් එකෙන් පස්සේ මෙන්න මේ ඒරියා එකට විතරයි ඒක කරන්න ඕනේ. ඊට පස්සේ කන්ට්‍රෝල් එස් එවුවා F5 එවුවා. දැන් ඒකට අදාළ මතක තියාගන්න සල්ලි කැපෙනවා ළමයි. හරිද? සල්ලි කැපෙනවා ලොකු ගණන් නෙමෙයි. හරිද? සාමාන්‍ය ඩොලර් 0.0 ගණන් වලින් කැපෙන්නේ. හැබැයි මතක තියාගන්න ඒක මොකද නැත්තම් එහෙම අපරාධ. ඊට පස්සේ මට බනීවි. හරි. අනේ මේ මෙයා කිව්වා මෙන්න මෙහෙම එකක් කිව්වා. මේක කරන්න කියලා අපි දන්නේ නැහැ සල්ලි කැපෙනවා කියලා. ඉතින් ගොඩක් වෙලා ලංකාවේ හැමදාම ෆ්‍රී කරගන්න බලනවා. මට උගන්නන එක මේ විදියට ෆ්‍රී කරලා දෙන්න පුළුවන්. හැබැයි අනිත් ඒවට වා ෆ්‍රීමද යන්නේ කියලා ඔළුව කල්පනා කරලා චුට්ටක් හිතලා බලන්න. මොකද ලෝකේ තියෙන හැම දෙයක්ම වට ෆ්‍රී දෙනවා නම් හරිද? ඒක ඇත්තටම විහිළුවක්. ඒක ඇත්ත කතාව. හරි. ඕකේ. දැන් අහන්න. මෙන්න මේ විදියට දැම්මට පස්සේ ওই විදියට ආවට දැන් ඕක සෙට් වෙන්නේ නැහැ. එතකොට කොහොමද ඔයා මේකට යම් කිසි විදියකින් බොට් එකක් විදියට ඉන්ටර්ෆේස් එකක් එක්ක හදාගන්නේ. හරි. මතක තියාගන්න මෙයා දන්නේ නැහැ ලයිට් LLM කියන්නේ මොකද්ද කියලා. මට හිතන විදියට මම මොකද කලින් try කරා මේක කෝඩ් එක කොපි කරගෙන මෙතෙන්ට paste කරන්න. paste කළා shift එක enter කරපුවට පස්සේ ChatGPT එකේ වට පොඩ්ඩක් යට යන්න පුළුවන්. Then type කරන්න I need you to add tkint form to type the session get the answer without changing any library I have imported
මොකද නැත්තම් එහෙම මෙයා OpenAI කියලා වෙනම ලයිබ්‍රරි එකක් තියෙනවා ඒක පාවිච්චි කරන්න පුළුවන්. අපි මේ විදිහට එන්ටර් එක ගහලා බලමු මෙයා අපිට ඒ අවශ්‍ය විදිහට ඇනලයිස් කරලා අපිට දේ අවශ්‍ය දේ දෙයිද කියලා. මොකද මම කලින් තුන් පාරක් විතර ගහුවට පස්සේ තමයි මට අවශ්‍ය අවශ්‍ය ඒ දේ හම්බුනේ. හැබැයි මම අන්තිමට මෙන්න මේ දේ ටයිප් කරා මේ චේන්ජ් කරන්න එපා කියලා. එතකොට ඌ ඒක කියන දේ අහලා ඩයල් එක හොඳ ඩයල් එක වගේ කරා. හැබැයි මම හිතන්නේ මේ පාරත් ඌ මට හොඳ අතල්ලයක් දීලා තියෙනවා වගේ කේස් එකක් තියෙන්නේ. බලමු සමහර මම කලින් මේවා කරපු හින්දා දෝ කියලා පොඩි ප්‍රශ්නයක් තියෙනවා. බලමු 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 බලමු. මෙයා ඉදින් ටයිප් කරලා ඉවරන කම අපිට කියන්න බෑ. රෙස්පොන්ස් එක ටයිප් කරනවා. මේ එන එක එච්චර සෙට් වෙන එකක් නෙමෙයි මට පෙන්නේ. මැසේජ් එක ගන්නවා. ඒක හරි. රෙස්පොන්ස් එක චොයිසස් මැසේජ් කන්ටෙන්ට්. කන්ටෙන්ට් එකයි මෙහෙම දෙන්නේ. හරි අපි බලමු මේ කෝඩ් එක දාලා. බට් ඒක එච්චර වැඩ කරන එකක් වෙන්නේ නැහැ. මේ කෝකරක් දාලා ඔන්න විදිහට ෆේස් කරලා F5 බල බලනවා මොන වගේ ඉන්ටර්ෆේස් එකක් දෙන්නේ. ඉන්ටර්ෆේස් එක ආවා. හරි ආවට පස්සේ මම මෙතන ටයිප් කරනවා. අපි ටයිප් කරමු write a song කියලා. සබ්මිට්. එතකොට අර උත්තරේමයි එන්නේ. කියන්නේ එයා අපේ ඒ LLM එක ඇත්තටම LLM එක ඉම්පෝට් කරලා නැහැ නේද? ඒක අර කියන දෙයක් නැහැනේ. හරි. අපි ආයෙ මේක කොපි කරලා try කරන එක අතරින් ඉන්නපා. ආයෙ අලුත් chat එකක් ගන්න. දාන්න මේක. I need you to modify the bow code with tkinter interface. Keep use the light llm function, light llm as a function to execute to get the answer. Oops, ChatGPT 4 එක අතල්ලයක් දෙනවා වගේ මට පේන්නේ. ඒ වගේ වුණාම F5 ඔබන්න ඔබලා ආයෙ දාමු. F5 වලට පස්සේ රිෆ්‍රෙෂ් වුණා. ඊට පස්සේ මම ආයෙ එකම දැම්මා. light llm එක තියෙනවා. light llm ගැන දන්නවද කොහෙද මං හිතන්නේ? light llm introduced ඔය ඩේට් එක නම් පේන්නේ නැහැ. ඔප්ස් හොමින්ද හරි කෝල් එකක් ආව ගොමරි. දැන් ආයි අපි වැඩට බහිමු. අන්න ඒ පාර නම් පුතේ හරි වගේ light llm එකක් තියෙනවා. මං කිව්ව විදිහට මම ලියලා තියෙනවා වගේ. කෝකටත් copy code මෙතෙන්ට ගිහිල්ලා control v control s save කරනවා. f5 බල බලමු මොකක්ද අපිට එන output එක කියලා. wow nice not bad. හරි දැන් අපි හමු මෙයාගෙන් write a song. ask the model. මං හිතන්නේ උත්තරේ එන්න ඕනේ පොතේ හැටියට. ඔය මේ ඉන්ටර්ෆේස් එක හිර වෙන්නේ ට්‍රේඩින් අපි යූස් කරන්න ඕනේ. wow as the model කිව්වට පස්සේ දැක්කද අන්න එනවා අපිට මොකද්ද output එක. හරි දැන් මේ output එක ආවට මේක අපි හරියට යූස් කරන්න හැටි ඉගෙන ගමු. දැන් අපි කියමු ඔන්න ඔය විදිහට output එක paste කරනවා. දැන් වාට ඕක නැති වෙන්න පුළුවන් විදිහට output comes like about can you make it human readable. දැන් ග්‍රැමර් ගැන හිතන්න යන්න එපා. හරි. එකම දේ මෙහෙමයි ග්‍රැමර් ගැන කොච්චර හිතන්න යන්න එපා කිව්වා. ආ දැන් උන් ටයිප් කරන්න දැන් දැක්කද? Can you make it human readable කිව්වට පස්සේ මම මෙතන අනිවාර්යෙන් ගිහිල්ලා පොඩ එඩිට් කරන්න ඕනේ. For that you have to modify the code. Save and submit. දැන් පේනවා ChatGPT use කරන හැටි. මේවා කරද්දී අර හැමදෙස්සම කියන වගේ බේසික් දේ යම් කිසි දෙකින් තියෙන්න ඕන. හැබැයි මම කියන්නේ බේසික් නැති වුණත් ඔයා උත්සාහ කරන්න පුළුවන් උපරිමයෙන් මේ දේවල් ඔළුවට දාගෙන කරන්න. ඒ කියන්නේ අඩු ගානේ වැරදි දහස් පාරක් වැරදි හරගමන කරන්න. මොකද ඔයාලා ටයිම් තියෙනවා නම්. ඔයා වයසයි නම් වයසයි හෝ යම් කිසි විදියකින් ඔයාලා හිතන්නක අවුරුදු 25න් 26 ඒ කියන්නේ මගේ වයස වගේ ඉන්නවා නම් දැන් මේවා try කරන්න. ඒ කියන්නේ මුල දන්නේම නැත්තම්
ලොකුව ට්‍රයි කරන්න යන එක එච්චර හොඳ දෙයක් නෙමෙයි. හරිද? එහෙනම් ඔයා බේසික් ටිකක් ඉගෙන ගන්න කමක් නැහැ. ගේමක් ගාගෙන ඉන්නක හොඳයි. හැබැයි අවුරුදු 18, 19, 20, 21, 22 වගේ රේන්ජ් එකේ නම් ප්ලීස් මං කියන්නේ මේ මං උගන්වන දේ ට්‍රයි කරන්න. එතකොට ඔයාට ලොකු මොටිවේෂන් එකක් ලැබි මට මේ දේ හදන්න පුළුවන් කියලා. ඊට පස්සෙ ඔයා පිස්සෙක් වගේ. ඒ පිස්ස හදන්න පස්සෙ හොඳ කරන්න බෑ. පිස්සෙක් වගේ ගේමට බහි. ඔන කෝඩ් එක කොපි කරා. මේ ක්ලෝස් කරන්න. ෂෙල් එකත් ක්ලෝස් කරන්න. මේක ට්‍රයි කියලා පේස් කරා. F5 හැබුවා. ආවා. මම රයිට් අ සෝන් කියලා ලියමු. ලිව්වට පස්සේ ආස් ද මොඩල්. යුරේක නේද? හරි. ඒක I'm standing here lost in days blah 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 කියලා මේ විදිහට උත්තරේ එනවා ළමයි. හරි. ඒක වට දැන් ඕන් ඔයාට පුළුවන් ඔයාගේ මැප් එකක් ඔයාගේ ආඩම්බරෙන් වර මේක යූස් කරන්න. හැබැයි මම කියන්නේ තාමත් උඹලට ChatGPT යූස් කරපන් කියලා. මේක යම් කිසි පුරුදු වීමකට පමණයි. හරි. දෙයක් කරන්න. ඒ කියන්නේ ChatGPT ලෝකෙ තියෙන වෙන්න පුළුවන්. එතකොට ආගෙන් අහන්න පුළුවන් කවුරු හරි ChatGPT ලෝකෙ තියෙද්දී අයියෝ ආ ඉතින් ඔය වගේ දෙයක් හදන්නේ. ඉතින් ChatGPT එකට මේවා නිකන් සල්ලි කපා ගන්න ඕනේ නැහැ නේ. ඉතින් අපි සල්ලි කපා ගන්න හරි මේ දේ හදන්නේ මතක තියාගෙන කවුරු හරි එහෙම ඇවුවොත් මේ උත්තර දෙන්න. හරි. ChatGPT කියන්නේ රෝදයක්. එහෙම කියලා හිතන්න. අපිට ChatGPT පාවිච්චි කළා තව රෝද කිහිපයකුත් එකතු කරලා ChatGPT එක්ක තව රෝද අපි හොයාගත්ත හරි අපිට හොයලා දුන්න හරි තව රෝද කිහිපයක් එකතු කරලා අපිට සුපිරි වාහනයක් හදන්න පුළුවන්. ඒ වාහනය කිහිපයක් එකතු කරලා අපිට තව ලොකු බිස්නස් එකක් පටන් ගන්න පුළුවන්. ඒ බිස්නස් කිහිපයක් එකතු කරලා තව දේවල් කරන්න පුළුවන් කියන එක තමයි අවසානයේ තියෙන්නේ. හරි. ඉතින් ඔන්න ඔය මයින්ඩ් සෙට් එකට එන්න පුළුවන් නම් එතකොට ඔයාට තේරෙන්නේ ඔයා කවදාවත් කියන්නේ නැති වේවි මේවා ඉගෙන ගත්තට වැඩක් නැහැ කියලා. හැබැයි එක පාත් එකක එක දිගට හරිද එකම දේ කර කර ගිය සෙට් එකක් නම් අනිවාර්යෙන් ඕක කියනවා. හරිද? එතකොට මුකුත් කියන්න යන්න ඕනෙත් නැහැ. ඔය දේ පුළුවන් නම් කියන්න. හැබැයි කවුරු හරි ලොකුවරම කරදර කරන්න આવොත් කටවහගෙන ඉන්න එක තමයි ඇත්තටම හොඳ. ඒ කියන්නේ වැඩක් නැහැ වැඩක් නැහැ වැඩක් නැහැ වැඩක් නැහැ. ඔගේ තියෙන කටේම වැඩක් නැහැ වැඩක් නැහැ නං. උඹට වැඩක් නැත්තම් උඹ වැඩක් කරගෙන හිටපන්. මම මට මගේ වැඩේ කරගන්න දීලා හිටපන් කියලා තමයි කියන්න තියෙන්නේ. හරි. කොහොම හරි what is a computer කියලා නිකන් අහමු. දැන් මගේ හැමදෙස්සම ඔළුව කරගෙන ඔය ප්‍රශ්න දෙක විතරයි. මොකද මම ගොඩක් කලාට යූස් කරන්නේ ඒ උදාහරණ වලට විදිය. ඔය උදාහරණ විදිහට ඔයදී එකින්ද ඔන්න විදිහට අපි අහනහන් ප්‍රශ්නට උත්තර දෙනවා. ඔය ඉන්ටර්ෆේස් එකේ හිර වෙන එකට ඔයාට පුළුවන් ට්‍රේඩින් කියන එක පාවිච්චි කරන්න. ට්‍රේඩින් කියලා කියන්නේ ළමයි ඔයාට පුළුවන් මෙන්න මේක මෙහෙම කියන්න. ඉන්ටර්ෆේස් ඉස් ස්ටකින්. ඉන්ටර්ෆේස් ඉස් ස්ටකින්. when submit when click on the button. hope you can අපි සොලියුෂන් එක දෙන්න ඕනේ. you can use the threading and make it smooth. can you rewrite the full code like this enter now just wait for the answer that's all hehe එහෙම තමයි කියන්නේ දැන් ඉතින් ඔයම දුන්න තුනම ඉතින් යකානගෙනව නේද යකාන එකට කමක් නැහැ F5 බලා ආ නැහැ අයියෝ අපරාදේ කමක් නැහැ regenerate එකක් දෙමු හරි ඒ වෙලාවකට එහෙම තමයි කියන්නේ එක්ක කනෙක්ෂන් අවුල් වෙන්න පුළුවන් නැත්නම් ChatGPT එකේ ඒ කනෙක්ට් උන්ගේ පැත්තේ කනෙක්ටිවිටි අවුල් වෙන්න පුළුවන් හරි ප්‍රශ්න තියෙනවා දැන් මේ අපිට මේ ට්‍රේඩින් මේකින් ට්‍රේඩින් ෆීචර් එක යූස් කරලා ට්‍රේඩින් ලයිබ්‍රරි එක ට්‍රේඩ් ලයිබ්‍රරි එක යූස් කරලා අපිට ඒගොල්ලෝ දෙනවා ට්‍රේඩින් ලයිබ්‍රරි එක යූස් කරලා ට්‍රේඩ් එක ඒ ට්‍රේඩින් ට්‍රේඩ්ස් කියලා කියන්නේ දැන් හිතන්නකෝ දැන් එකගේ උඩ ඉන්ටර්ෆේස් කරන් වෙද්දී ඔක්කොම එකම ට්‍රෙඩ් එකේ කියන්නේ එකම කෑල්ලේ රන් වුණොත් එහෙම හිර වෙන්න පුළුවන් නේ අපිට. එතකොට දැන් ට්‍රෙඩ් සිතන්නකෝ කීපයක් තියෙනවා නම් අපි ට්‍රෙඩ්ස් කීප එකට බෙදලා වෙන් කරනවා. ඔය වගේ සීන් එකක් තියෙනවා. මෙතන මේ කතාව කියනවා මේ to address the feedback regarding the interface freezing upon clicking the button we will incorporate threading to keep the GUI responsive while the language model is being query ඇත්තම query නේ query. ඔව්. ඒ කියන්නේ මේ බටන් එක එබොඩ පස්සේ අර ලැන්ග්වේජ් මොඩල් එකට රෙස්පොන්ස් එකක් ගන්න යා ඉන්න බෑ. ඒ ඉන්නකම් GUI මොඩල් එක ෆ්‍රීස් වෙන්නේ නැතුව පැත්ත කරලා තියන්න. Additionally to make the model response more human readable we will modify the code to extract and display only the essential parts of the response and below is the revised code that uses threading for the network call and process the model's response to display it's a human it in a human readable format that's all. copy code අපි කෝඩ් එක කොපි කරා. ඊට පස්සේ මේ තියෙන ටික ක්ලෝස් කරලා දාන ළමයි ක්ලෝස් කරලා ආයෙ මෙතෙන්ට පේස් කරලා F5 වන්න. F5 වඩ පස්සේ අන්න ආයෙවට ඒවි මේ විදිහ එකක්. දැන් who is Thomas Alva Alva කියන අකුරු හරියට දන්න Edison කියලා ටයිප් කරා. ඊට පස්සේ දැන් ආස ද මොඩල් ක්ලික් කළා මම එහාට මෙහාට කරා කියලා හිරවිල්ලක් නෑ දැක්කද? හරි.
එතකොට හිරවිල්ලක් නේ කලින් වගේ හිරවිල්ලක් නෑ ඒකට හේතුව ට්‍රේඩින් යූස් කරන හින්දා එතකොට ඔන්න ඔයාගේ හිර වෙන කතාවට මම සොලියුෂන් එකකුත් මේ වීඩියෝ එකෙදිම දුන්නා හරි ඉතින් මේ නොලෙජ් එක පට්ට වැදගත් ඔයා මේවා යූස් කරන්න ගේම් එකක් ගහගන්න මට ඒව අදාළ වෙන්නේ නෑ මට කියන්න ඕනෙත් නෑ හැබැයි එකම දේ ලයික් එකක් කමෙන්ට් එකක් දාලා ෂෙයාර් එකක් දීලා අර ඔයාගේ ඔයාට දෙන්න පුළුවන් වැලියු එක දීලා යන්න එච්චරයි එහෙනම් හැමෝටම ගුඩ් ලක් බයි